ඒ මගේ අම්මගේ බර්ත්ඩේක. හැබැයි එයා අපේ අතර නැහැනේ. ඒ නිසා මට පුළුවන් වුණා අයියලාගේ අම්මත් එක්ක එකතු වෙලා, ඒ කියන්නේ මගේ ලයිෆ් පාර්ට්නර්ගේ අම්මත් එක්ක එකතු වෙලා කැම්පස් 10ක් හදලා මගේ අම්මා වෙනුවෙන් අසන නිසන්ට බෙදලා දෙන්න. ඉතින් අපි හැදුවේ චිකන් නෙවල්, චිලි පේස්ට්, ෆ්‍රයිඩ් රයිස් පරිප්පු වගේ පුංචි ආහාර වේලක් වුණාට ඒකෙන් අපි ලැබුණු සතුට උපරිමයි. ඒකට මම වාසනාවන්තයි. අයියලාගේ අම්මා වගේ අම්ම කෙනෙක් මගේ ජීවිතයට ආවම මම කැමති එකට. ඒ වගේම මගේ අම්මට මම හදවතින්ම සුභ පන්දනයක් ප්‍රාර්ථනා කරනවා.